ආයුබෝවන් රූරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ broken glass jelly pudding එකක් හදාගන්න විදිහ. මේ පාට jelly pudding එක හරිම රසයි. ඒ වගේම හරිම ලස්සනයි. ළඟම එන නත්තලට ඔයාලගේ කෑම මේසය ලස්සන වගේම රසවත් කරගන්න මේ jelly pudding එක පංකාදුයි. ලොකු පොඩි කියලා වෙනසක් නැහැ. හැමෝම මේ ජෙලි පුඩින් එකට නම් ගොඩාක් ආස වෙයි. මේ broken glass jelly pudding එක හරියට හදාගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් අපි හදලා බලමු නේද? මුලින්ම ජෙලි වර්ග 3කින් පාට 3කින් අරගන්න ඕන. පාට 4ක් ගත්තත් කමක් නැහැ. පැකට් එකේ ගහලා තියෙන විදිහට උණු වතුර දාලා ජෙලි පැකට් වෙන වෙනම දිය කරගන්න. මේ වගේ ප්ලාස්ටික් පාචනයකට දාගන්නවා නම් හොඳට නිවෙන්න තියලා දාගන්න. අද මම රතු, නිල්, කහ පාට 3කින් රස වර්ග 3කින් ජෙලි අරගත්තා. ඔයාලට කැමති පාට වර්ගයකින් රස වර්ග වලින් ජෙලි ගන්න පුළුවන්. ඊළඟට අපි මේ ටික හොඳට පියනකින් වහලා ජෙලි ටික සෙට් වෙනකන් ෆ්‍රිජ් එකේ යට කොටසේ තියාගන්න ඕන. ඊළඟට අපිට උණු වතුර කෝප්ප 2ක් ඕන වෙනවා. ජෙලටින් ග්‍රෑම් 20ක් අරගෙන තියෙනවා. ඒ වගේම ග්‍රෑම් 510 ටින් කිරි ටින් එකක් අරගෙන තියෙනවා. දැන් උණු වතුර කෝප්ප 2ට ජෙලටින් ටික මේ විදිහට විසිරුවමින් දාගමු. එකපාර වතුරට ජෙලටින් දාගත්තාම කලවම් කරන්න අමාරුයි. මේ විදිහට විසිරවලා දාගත්තාම කලවම් කරන්න ලේසි. ඔයාලා පොඩි හැන්දකින් ජෙලටින් අරගෙන වතුරට විසිරවලා දාගන්නවා නම් කලවම් කරනකොට තවත් ලේසියි. දැන් අපි උණු වතුරේ ජෙලටින් හොඳට කෑලි නොහිටින්න දිය කරගන්න ඕන. මේ බලන්න මේ විදිහට කෑලි නොහිටින්න හොඳට දිය වෙනකන් කලවම් කරගන්න. ඊළඟට ටින් කිරි එක කඩලා වාචනයකට දාගමු. දැන් ටින් කිරි ටින් එකට වතුර කෝප්ප කාලක් විතර දාලා හොඳට කලවම් කරලා ටින් කිරි ටිකට දාගමු. දැන් මේ ටික හොඳට කලවම් කරගන්න ඕන. ඊළඟට දිය කරගත්ත ජෙලටින් ටික ආයෙත් හොඳට කලවම් කරලා ටින් කිරි වලට දාගන්න. දැන් ටින් කිරි ජෙලටින් හොඳට කලවම් වෙනකන් හැදිගා ගන්න ඕන. අපිට මේක ලිපේ තියලා රත් කරන්න ඕන වෙන්නේ නැහැ. මේ විදිහට කලවම් කරගත්තාම ඇති. දැන් කලින් හදලා ෆ්‍රිජ් එකට දාගත්ත ජෙලි ටික හොඳට සෙට් වෙලා තියෙනවා. මේ ජෙලි එකින් එක මේ විදිහට කපා ගමු.
අපිට මේක කොටු හැඩයේ පොඩි කෑලි වලට කපා ගන්නයි ඕනේ. ඔයාලා හොඳට බලා ගන්නකො කොහොමද මේක කපා ගන්න කියලා. මේ බලන්න මෙන්න මේ විදිහට කපා ගන්න. ඊළඟට කපාගත්ත ජෙලි කෑලි ටික මේ විදිහට පුරුල් කරලා වෙන් කරගමු. අනිත් පාටවලත් මේ විදිහටම කෑලි වෙන් කරගන්න. මේ බලන්න මේ විදිහට ඔක්කොම ජෙලි පාටවල කපාගත්ත කෑලි වෙන් කරගන්න. ඊළඟට ඔයාලා කැමති හැඩයේ භාජනයක් අරගෙන ඒකට කපාගත්ත ජෙලි දාගන්න. දැන් අපි ජෙලි කෑලි පොඩි නොවෙන්න හිමීට මේ පාට වර්ග ටික කලවම් කරගමු. පරිස්සමින් මේ වැඩේ කරගන්න ඕන. නැත්තම් ජෙලි කෑලි ටික පොඩි වෙන්න බලනවා. ඊළඟට හදාගත්ත ටින් කිරි මිශ්‍රණය ජෙලි වලට උඩින් දාගමු. දැන් ඔයාලා මේක හොඳින් සෙට් වෙන්න පැය 5ක් 6ක් විතර ෆ්‍රිජ් එකේ පහළ කොටසින් දාගන්න. මේ තියෙන්නේ මම අද හදාගත්ත බ්‍රෝකන් ග්ලාස් ජෙලි පුඩින් එක. අපි කෑල්ලක් කපලා බලමුකෝ. මේ බලන්න හරිම ලස්සනයි නේද? මේ ජෙලි පුඩින් එක හරිම ලස්සනයි වගේම හරිම රසයි. මම කලින් කිව්වා වගේ නත්තල් කෑම මේසයට අලුත්ම රසක් අලුත්ම ලස්සනක් එකතු කරගන්න ඔයාලත් මේක හදලා බලන්නකෝ. ඉතින් ඔයාලට මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.